පසුගිය සතියේ ව්‍යාපාරික ලෝකයෙන් වාර්තා වූ නවතම පුවත් සමගින් අද දෙරණ බිස් ජර්නල්. ඉන්දියානු ඒකාබද්ධ ගෙවීම් ක්‍රියාවලිය හෙවත් UPI ක්‍රමවේදය ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාගේ සහ ඉන්දියා අග්‍රාමාත්‍ය නරේන්ද්‍ර මෝදි මහතාගේ ප්‍රධානත්වයෙන් මෙරටට හඳුන්වා දීම පසුගියදා සිදු කෙරුණා. මෙම ක්‍රමය යටතේ ඉන්දීය ගනුදෙනුකරුවන් සමග භෞතිකව මුදල් භාවිත නොකර ඍජුවම ඉන්දීය රුපියල් මකින් ගෙවීම් සිදු කළ හැකි වීම විශේෂත්වයක්. ඉන්දීය ඒකාබද්ධ ගෙවීම් ක්‍රියාවලිය හෙවත් UPI ගෙවීම් ක්‍රමවේදය ශ්‍රී ලංකාව සමග සක්‍රිය කිරීම පසුගිය සඳුදා සිදු කෙරුණා. 2023 ජූලි මාසයේදී ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාගේ ඉන්දීය සංචාරය අතරතුර ඉන්දියාව සහ ශ්‍රී ලංකාව අතර භෞතිකව මුදල් භාවිතයෙන් තොර ඩිජිටල් ආර්ථිකයක් ප්‍රවර්ධනය කිරීම පිළිබඳ පැවැත්වුණු සාකච්ඡාවල ප්‍රතිඵලයක් ලෙසයි මෙම මුලපිරීම සිදු කෙරුණේ. මෙම UPI ගෙවීම් පද්ධතිය මගින් දැනටමත් ඕමානය, එක්සත් අරාබි එමිරාජ්‍ය, නේපාලය සහ ප්‍රංශ යන රටවල් මූල්‍ය ගනුදෙනු සිදු කරන අතර ශ්‍රී ලංකාවට අමතරව මොරිෂස් රාජ්‍යයද එදින ඊට එක් වුණා. UPI ඉන්දිය ගෙවීම් ක්‍රියාවලිය මෙරට ලංකා QR ගෙවීම් පද්ධතිය හා සම්බන්ධ කිරීමේ අවස්ථාව සඳහා වීඩියෝ තාක්ෂණය ඔස්සේ ඉන්දිය අග්‍රාමාත්‍ය නරේන්ද්‍ර මෝදි සහ මොරිෂස් රාජ්‍ය අග්‍රාමාත්‍ය ප්‍රවීන් ජගන්නාත් යන මහත්වරුන් සම්බන්ධ වූ අතර ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා ඊට එක් වූයේ ජනාධිපති ලේකම් කාර්යාලයේ සිටයි. ඒ අනුව UPI ගෙවීම් ක්‍රියාවලිය ශ්‍රී ලංකාව තුළ නිල වශයෙන් ආරම්භ කරමින් මෙරට සිටින ඉන්දියානු ජාතිකයෙක් සිය ජංගම දුරකථනය ඔස්සේ පළමු ගනුදෙනුව සිදු කළා. Payments have taken place between our two countries. තව තවත් ඉන්දිය සංචාරකයන් මෙරට සංචාරය කරන විට නියත වශයෙන්ම මෙය අපේ රටේ සෑම ගම්මානයක් දක්වාම ව්‍යාප්ත වේවි. ශ්‍රී ලංකාව සහ මුම්බයි අතර සිදුවන දැවැන්ත වෙළඳ ගනුදෙනු සැලකූ විට මෙය ඉතා වටිනා ප්‍රයෝජනවත් මෙවලමක් වේවි. දැන් එලෙස වෙළඳ ගනුදෙනුවල නිරත වන සංඛ්‍යාව 4 ලක්ෂයක් පමණ වන අතර ඔවුන්ට එය විශේෂයෙන්ම ප්‍රයෝජනවත්. I think 400,000 who are now engaged in this. ප්‍රෙසිඩන්ට් රනිල් වික්‍රමසිංහගේ ඩිජිටල් පරිවර්තන යුගයේ දේශීය ආර්ථිකයන්හි කැපී පෙනෙන වෙනසක් අපේක්ෂා කළ හැකි වගේම එමගින් අප දෙරට අතර සංචාරක ව්‍යාපාරයේද ප්‍රවර්ධනය කරනු ඇති. ඉන්දිය සංචාරකයින් UPI ඉන්දියානු ගෙවීම් ක්‍රමවේදය සහිත ගමනාන්තයන් වෙත ප්‍රමුඛත්වයක් ලබා දෙන බව මට විශ්වාසයි. लाभार्थियों के बैंक अकाउंट में जमा किए जाते हैं. ඉන්දීය ඒකාබද්ධ ගෙවීම් ක්‍රියාවලිය යනු කුමක්ද? ඒ හරහා ගනුදෙනු සිදු කරන්නේ කෙසේද? මේ පිළිබඳව ජනතාව දැනුවත් කිරීම සඳහා වන මාධ්‍ය හමුවක් පසුගියදා පැවැත්වුණා. ඉන්දීය ඒකාබද්ධ ගෙවීම් ක්‍රියාවලිය හරහා සිදුවන්නේ ඉන්දීය ගනුදෙනුකරුවෙකු මෙරටදී සිදු කරන ගනුදෙනු භෞතිකව මුදල් භාවිත නොකර UPI ගෙවීම් පද්ධතිය හරහා තම බැංකු ගිණුම් වලින් පියවීමයි. එමෙන්ම මෙම ගෙවීම් පද්ධතිය සමග සම්බන්ධ ශ්‍රී ලාංකිකයන්ටද ඒ ඔස්සේ ගනුදෙනු කළ හැකි වනවා. නිදසුනක් ලෙස ගතහොත් ශ්‍රී ලංකාවට පැමිණෙන ඉන්දීය සංචාරකයෙකුට මෙරට වෙළඳ ආයතන වෙත ගෙවීම් සිදු කිරීමේදීත් මෙරට වෙළඳාංශවලට ඉන්දියාව සමග සිදු කරන ගනුදෙනුවලදීත් භෞතිකව ඩොලර් හෝ මෙරට මුදල් භාවිත නොකර සිය ජංගම දුරකථනය මගින් ගිණුම් වලින් ගෙවීම් කළ හැකියි. දැන් මේ QR කේතයෙන් කරන්නේ QR කේතය ඇත්තටම අනුගතව තියෙන්නේ ඒ වෙළඳ ව්‍යාපාරයේ විස්තර. ඒ වෙළඳ ව්‍යාපාරික බැංකුව මොකද්ද ගිණුම මොකද්ද ඒ විස්තර තමයි මේක අනුගත වෙලා තියෙන්නේ. දැන් මේ අපි ගත්තොත් මේ print කරලා තියෙන එකක පාරිභෝගිකයා ගෙවන්න තියෙන මුදල මේක අනුගත කරන්න බෑ මොකද මේක print කරලා තියෙන හන්දා. හැබැයි මේ QR කේතයෙම පුළුවන් මොබයිල් එකක් හරි point of sale terminal එකක් තියෙනවා නම් අපි කියනවා එවෙලෙම ජෙනරේට් කරන්න එක. දැන් ශ්‍රී ලංකාවට පැමිණෙන ඉන්දිය සංචාරකයින්ට විතරක් නෙමෙයි දැන් ඉන්දියාවට යන ශ්‍රී ලාංකීය සංචාරකයින්ටත් මේ මොන හරි වාසි තමයි. ඔව් ඒක මෙහෙමයි දැනට අපි ස්ටේජස් වලින් මේක කරන්නේ. ෆස්ට් ස්ටේජ් එකේ ඉන්දියන් සංචාරකයන් මෙහාට එන එක තමයි එනේබල් කරලා තියෙන්නේ. ෆේස් 2 එකේ අපි ඒකත් එනේබල් කරනවා නුදුරේම ලංකාවේ පුද්ගලයෙක් පිට ඉන්දියාවට ගියාම කරන්න. ඒක ෆේස් 2 එකේ ඉම්ප්ලිමන්ටේෂන් එක කරනවා. ඒක ඉමීඩියට්ලි අපි කරේ ඉන්දියන් සංචාරකෙක් මෙහෙට මේ කරලා අනිත් එකත් අපි කරන්න බලාපොරොත්තු වෙනවා. ඔව් දැන් මේ ක්‍රමයට ගනුදෙනු කරද්දී මොකක්ද විනිමය ඒකකය මුදල් ඒකකය වෙන්නේ? එහෙම ඒකකයක් තියෙනවද නැත්නම් පොදුවේ? එහෙනම් මෙහෙමයි. ඉන්දියන් රුපීස් to ශ්‍රී ලංකන් රුපීස් තමයි කන්වර්ෂන් එක වෙන්නේ. මහ බැංකුවේ අර තියෙන designated currency එකක් හැටියට Indian rupees is considered as a designated currency in Sri Lanka by central bank. So the conversion will happen from Indian rupees to Sri Lankan rupees. So there is no dual conversion. Previously they had to buy dollars,
they have to convert Indian rupees to dollars. Then when they come to Sri Lanka, they have to convert dollars to rupees. So which is twice they lose the currency exchange. Here it will be only from Indian rupees to Sri Lankan rupees, and which is done at the destination. Yeah, so for the moment, it's actually done by Bank of Ceylon. The conversion is currently done by the Bank of Ceylon as the settlement bank for this. That might change in the future, but for the moment, it's done by Bank of Ceylon. මෙරටට පැමිණෙන සංචාරකයන් සඳහා ජාත්‍යන්තර මට්ටමේ ජංගම දුරකථන යෙදුමක් පළමු වරට එළිදැක්වීම එළඹෙන මාර්තු මාසයේ සිදු කිරීමට නියමිතව තිබෙනවා. ආසියානු සංවර්ධන බැංකුවේද සහාය ඇතිව මෙරටට පැමිණෙන සංචාරකයන් සඳහා වූ ජාත්‍යන්තර මට්ටමේ පළමු දුරකථන යෙදවුම එළිදැක්වීම මාර්තු මාසයේදී සිදු කිරීමට නියමිත බව ශ්‍රී ලංකා සංචාරක ප්‍රවර්ධන කාර්යාංශයේ සභාපති චලක ගජබාහු මහතා පවසනවා. ඔහු මේ බව පවසා සිටියේ මෙරට සංචාරක කර්මාන්තයේ වත්මන් ප්‍රගතිය පිළිබඳ කරුණු දැක්වීම සඳහා පසුගියදා කොළඹදී කැඳවා තිබුණු මාධ්‍ය හමුවකට එක් වූ අවස්ථාවේදී. තවද ශ්‍රී ලංකා සංචාරක ප්‍රවර්ධන අධිකාරියේ කළමනාකරණ අධ්‍යක්ෂ නලින් පෙරේරා මහතා පවසන්නේ මෙරටට පැමිණෙන යුරෝපීය සංචාරකයන්ගේ ප්‍රගතියක් මේ වන විට පෙන්නුම් කරන බවත් මෙම වසරේ පළමු කාර්තු අවසන් වන විට මෙරට සංචාරක ඉපැයීම්වල වටිනාකම විදේශ ප්‍රේෂණ ඉපැයීම්වල වටිනාකමට සමාන වනු ඇති බවට අපේක්ෂා කරන බවත්ය. As of yesterday, at February 13th, for the first 13 days, we have done 98,455 tourist arrivals to Sri Lanka, culminating a number of 306,708, where we ended up January with 208,253. So it's going is very good, but then we can't relax right now. So we need to go even harder. With Asian Development Bank, we are now finalizing, it's almost in the final stage of creating the first ever national app for Sri Lanka, which is with the ADB along with the Sri Lanka Tourism Promotion Bureau, which now about 75% of the work is completed, which will be hopefully, again, that also will coincide with our global launch somewhere in March. But I think the app will be launched before the global campaign. What is more encouraging is if you really look at the source markets that we are working with, the European sector has shown a very steady progress. Our main source markets are India, Russia, United Kingdom, Germany, China, and France, Poland, and Australia, and United States coming, and Netherlands coming into the first 10, which is a very encouraging thing because what we have experienced by analyzing some of the statistics that we have, any European visitor who comes to the country generally spends a long duration in Sri Lanka. 9 to 10 days. 9 to 10 days. Or sometimes even extending to 2 weeks or even month because their requirement that they come to Sri Lanka as a destination is quite different to some of the other tourists that we welcome to the country. 2024 is going to be a very positive year and I'm sure you would have seen some numbers. The tourism is almost touching the foreign exchange earnings the country has been generating the first few months. So basically we are almost there and I'm sure by the first quarter 800 billion and by the first quarter we should be able to either equal the revenues that we are generating from foreign employment and foreign exchange through tourism. And in addition to that, during the you will see many international brands opening their hotels for guests. They are almost completing their projects and you will see more inventory adding into the Sri Lanka tourism. I think the much needed thing was our domestic. මේ අතර ශ්‍රී ලංකා සංචාරක ප්‍රවර්ධන අධිකාරියේ කළමනාකරණ අධ්‍යක්ෂ නලින් පෙරේරා මහතා වැඩිදුරටත් පවසන්නේ කොළඹ සිට යාපනය අතර ඍජු අභ්‍යන්තර ගුවන් ගමන් යලි අරඹන බවත් ඒ සමගම ත්‍රිකුණාමලය සහ මඩකලපුව වෙත ගුවන් ගමන් ආරම්භ කිරීමටද පියවරගෙන ඇති බවයි. Was our domestic air connectivity to places like Jaffna, Trinco and Batiklo. I'm happy to announce like with effect from today we have resumed Jaffna. I will share with you the details. Jaffna direct flight from Ratmalana and as well as Bati and Trinco from Ratmalana and from those destinations and the flights will be operated by DP Aviation at a very nominal rate. I think I will share you the rates. So if you really see Trinco and Bati will fly every Monday and Friday and Jaffna they will fly Thursdays and Sundays. It's DP Aviation and the rates will be to any destination that I mentioned. One way will be 30,000 rupees and return will be at 58,500. Legends Cricket Trophy ප්‍රථම වරට ශ්‍රී ලංකාවේදී මාර්තු මාසයේ ආරම්භීමට නියමිතව තිබෙනවා. ලොව රටවල් ගණනාවක විශිෂ්ටයන් ලෙස යශෝරා වෙන නු ක්‍රිකට් ක්‍රීඩකයන් ප්‍රථම වරට ශ්‍රී ලංකාවේදී එකට හමු වන ලෙජන්ඩ්ස් ක්‍රිකට් කුසලාන තරගාවලිය 2024 මාර්තු 8 වනදා මහනුවර පල්ලකැලේ ක්‍රීඩාංගණයේදී ආරම්භීමට නියමිතව තිබෙනවා.
දින 14ක් පුරා පැවැත්වෙන මෙම තරගාවලියේදී ජාත්‍යන්තර පිටියෙන් විශ්‍රාමලත් ක්‍රිකට් ක්‍රීඩකයන් 120 දෙනෙකුගෙන් සමන්විත කණ්ඩායම් 7ක් මෙම කුසලානය හිමි කර ගැනීම පිණිස සිය ක්‍රිකට් පිටි හසුරුවීමට සූදානමින් සිටිනවා. මෙම ක්‍රීඩකයන් කණ්ඩායම් වලට වෙන්දේසි කිරීම සහ මෙම කුසලානය සඳහා සැකසූ ජර්සිය එළිදැක්වීම නිමිත්තෙන් පසුගියදා කොළඹදී මාධ්‍ය හමුවක් පැවැත්වුණා. ක්‍රීඩක වෙන්දේසියට චමින්ද වාස් සහ තිසර පෙරේරා යන ක්‍රිකට් ක්‍රීඩකයින් එක්ව සිටියා. මෙහිදී වරලත් ලීග් කණ්ඩායම් වන්නේ රාජස්ථාන් කිංස්, ඩෙල්හි ඩෙවිල්ස්, පංජාබ් රොයල්, කැන්ඩි වොරියර්ස්, කොලම්බෝ ලයන්ස්, නිව්යෝර්ක් සුපර්ස්ටාර් ස්ට්‍රයිකර්ස් සහ ඩුබයි ජයන්ට්ස් යන කණ්ඩායම් 7යි. කණ්ඩායම් 7ට වෙන්දේසි කරන ලද ක්‍රීඩකයන්ට යුරාජ් සිං, ක්‍රිස් ගේල්, සුරේෂ් රයිනා, බෙන් ඩන්ක්, රොස් ටේලර්, ජොහන් බෝතා, හර්බටන් සින්, ෂහිඩ් අෆ්රිඩි, කම්රන් අක්මල්, සනත් ජයසූරිය, මිස්බා උල් හක්, අම්බා තිරයිදු, ඩුවෙන් බ්‍රාවෝ, තිසර පෙරේරා සහ ඉම්රාන් තහිර් ඇතුළු ක්‍රීඩකින් ඇතුළත් බවයි සඳහන් වන්නේ. පසුගිය වසරේ පැවති තරඟාවලියට සම්පූර්ණයෙන්ම අනුග්‍රහය දැක්වූ ක්‍රීඩාවට සම්බන්ධ ඇප් කිලාඩියා එක්ස්හි අඩවියෙහි සිට 62ක ඉහළ යාමක් සහ අතිශයින් සාර්ථක ඇප් දෙයක් කිරීමක් තිබුණා. පසුගිය වසරේ තරඟාවලියේ සාර්ථකත්වයේ සැලකිලිට ගන්නා විට ශ්‍රී ලංකාව නිසැකවම අපේ දෙවැනි තරඟාවලිය පැවැත්වීමට හොඳම යෝජනා බවට පත් වුණා. ඉන්දියාවේ වගේම ශ්‍රී ලංකාව තුළද ක්‍රිකට් කෙරෙහි මහත් ඇල්මක් පවතින අතර මෙරට ක්‍රීඩා ලෝලීහු ඔවුන්ගේ ලෙජන්ඩ් ක්‍රිකට් ක්‍රීඩකයින් පිටියේදී දක්වන සුවිශේෂී දස්කම් අකණ්ඩව දැක ගැනීමේ අභිලාෂයෙන් පසුවෙනවා. මෙම තරඟාවලිය මෙම විශිෂ්ට ක්‍රිකට් ක්‍රීඩකයන් තවමත් පිටියේ සිය අනසක පැවැත්වීමේ සුවිශේෂී දක්ෂතාවලින් පිරිපුන් බව පෙන්වන අවස්ථාවක් වනු බවට නොඅනුමානයි. මෙම පන්දු 90 ආකෘතිය අනුව ක්‍රීඩා කිරීමට ශ්‍රී ලංකාවේ ක්‍රීඩාංගණයේ පරිපූර්ණ සුදුසුතාවයක් පවතිනවා. Thank you so much and all the best to all of you. ලෝක ආර්ථිකයේ බලවතෙකු වන ජපානය දරුණු ආර්ථික අවපාතයකට මුහුණ දී තිබෙනවා. ලොව තෙවන විශාලතම ආර්ථිකයකට හිමිකම් කී ජපානය අද වන විට එම ලැයිස්තුවේ සිව්වන ස්ථානය දක්වා පසුබැස තිබෙනවා. ජපානයේ නාමික දළදේශීය නිෂ්පාදනය 2023 වසරේදී 1.9%කින් වර්ධනය වූ අතර එය ඇමරිකානු ඩොලර් ට්‍රිලියන 4.2ක් ලෙස වාර්තා වුණා. ජර්මනියේ දළදේශීය නිෂ්පාදනය 2023 වසරේදී වාර්තා වුණේ ඩොලර් ට්‍රිලියන 4.5ක් ලෙසයි. මෙලෙස 2023 වසරේ 0.3ක හැකිලීමකට ලක් වූ ජර්මනියට වඩා ජපාන ආර්ථිකය පසුබෑමට හේතු වී ඇත්තේ ඇමරිකානු ඩොලරයට සාපේක්ෂව ජපාන් යෙන් විනිමය අගය කැපී පෙනෙන ලෙස පහත වැටීමයි. ජපාන් යෙන් විනිමය අගය 2022 සහ 2023 වසරවලදී ඇමරිකානු ඩොලරයට එරෙහිව 5.1කින් පමණ පහත වැටුණු අතර පසුගිය 2023 වසරේ එහි අපගමනය 7%ක පමණ අගයකින් වාර්තා වුණා. මෙලෙස යෙන් විනිමය අගය පහත වැටීමට එක් හේතුවක් ලෙස සැලකෙන්නේ අවදමනය හේතුවෙන් භාණ්ඩ මිල ඉහළ නැන්වීම සඳහා ජපාන මහ බැංකුව ඍණ පොලි අනුපාත පවත්වා ගැනීමයි. ලෝකයේ බොහෝමයක් මහ බැංකු ඉහළ යන උද්ධමනය පාලනය කිරීම සඳහා පොලි අනුපාත ඉහළ නන්වන විට ජපානය ඊට ප්‍රතිවිරුද්ධ ලෙස කටයුතු කිරීම විශේෂත්වයක්. පසුගියදා ප්‍රකාශයට පත් වූ නවතම ආර්ථික දත්තවලට අනුව පසුගිය 2023 වසරේ 3 වෙනි කාර්තුවේදී ජපානයේ ආර්ථිකය 0.8කින් හැකිලී ඇති අතර ඒ අනුව පසුගිය වසරේ දෙවැනි කාර්තුවේදී ජපාන ආර්ථිකය තාක්ෂණික වශයෙන් ආර්ථික අවපාතයකට ලක්ව ඇති බවයි විශ්ලේෂකයන් පෙන්වා දෙන්නේ. 1970 සහ 80 දශකවලදී ජපානය ලොව විශාලතම ආර්ථිකය වනු ඇතැයි පුරෝකථනය කරනද 90 දශකයේදී එම තත්ත්වය වෙනස් වුණා. 2010 වසරේදී චීනය ජපානය අභිබවා ලොව දෙවැනි විශාලතම ආර්ථිකය බවට පත් වුණේ ජපානය 3 වෙනි තැනට පත් කරමින්. මේ වන විට ජර්මනිය ජපානය අභිබවා 3 වෙනි තැනට පත්ව තිබෙනවා. ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ විශ්ලේෂණවලට අනුව ජර්මනිය සහ ජපානය අභිබවා තවත් ආසියාතික රටක් ඉදිරියට පැමිණෙමින් සිටිනවා. ඒ අපේ අසල්වැසි රටවන ඉන්දියාවයි. 2026 වසරේදී ඉන්දියාව ජපානයේ ආර්ථිකයත් 2026 වසරේදී ඉන්දියාව ජපානයේ ආර්ථිකයත් 2027 වසරේදී ජර්මනියේ ආර්ථිකයත් අභිබවා ඇමරිකාව සහ චීනයට පසු ලොව 3 වෙනි විශාලතම ආර්ථිකය වනු ඇති බවටයි විශ්ලේෂකයන් පුරෝකථනය කරන්නේ. ඊශ්‍රායලය සහ ශ්‍රී ලංකාව අතර ඍජු ගුවන් සේවා සම්මුතියකට අත්සන් තැබීම පසුගියදා සිදු වුණා. ඊශ්‍රායලය සහ ශ්‍රී ලංකාව අතර ඍජු ගුවන් සේවා සම්මුතියකට පසුගිය බ්‍රහස්පතින්දා දිනයේදී අත්සන් තැබූ බව වරාය නාවික හා ගුවන් සේවා අමාත්‍ය නිමල් සිරිපාල ද සිල්වා මහතා පවසනවා. මෙරට ශ්‍රමිකයන් විදේශගත කිරීමේදී සිදුවන ප්‍රමාදය වැළැක්වීමද මෙම කිවිසුමේ ප්‍රධාන අරමුණක් වන බවයි අමාත්‍යවරයා පවසන්නේ.
වරාය නාවික හා ගුවන් සේවා අමාත්‍ය නිමල් සිරිපාලද සිල්වා මහතා මේ බව සඳහන් කර සිටියේ ස්ථාවර රටකට සැවොම එක මගකට යන බැයින් පසුගියදා ජනාධිපති මාධ්‍ය කේන්ද්‍රයේ පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවට එක් වූ අවස්ථාවේදී. ශ්‍රී ලංකා මූල්‍ය බුද්ධි ඒකකය සහ සුරාපතු දෙපාර්තමේන්තුව අතර අවබෝධතා කිවිසුමකට එළඹීම පසුගියදා සිදු වුණා. ශ්‍රී ලංකා මූල්‍ය බුද්ධි ඒකකය 2024 ජනවාරි 9 වන දින ශ්‍රී ලංකා මහ බැංකුව පරිශ්‍රයේදී ශ්‍රී ලංකා සුරාපතු දෙපාර්තමේන්තුව සමග අවබෝධතා කිවිසුමකට එළඹුණා. ඒ 2006 අංක 6 දරන මුදල් ගනුදෙනු වාර්තා කිරීමේ පනතේ විධිවිධාන ප්‍රකාරව මුදල් විශුද්ධිකරණය, ත්‍රස්තවාදයට මුදල් සැපීම සහ ඒ ආශ්‍රිත අපරාධ පිළිබඳ විමර්ශන සහ නඩු පැවරීම් සම්බන්ධ තොරතුරු හුවමාරු කර ගැනීම සඳහායි. ශ්‍රී ලංකා මහ බැංකුවේ අධිපති සහ මුදල් විශුද්ධිකරණයේ වැළැක්වීමේ හා ත්‍රස්තවාදයට මුදල් සැපීම මැඩ පැවැත්වීමේ ජාතික සම්බන්ධීකරණ කමිටුවේ සභාපති ආචාර්ය පී නන්දලාල් වීරසිංහ මහතා ඉදිරියේදී සුරාපතු කොමසාරිස් ජෙනරාල් ජේ.එම්.එස්. ජයසිංහ මහතා සහ මූල්‍ය බුද්ධි ඒකකයේ එවකට අධ්‍යක්ෂ ඊ.එච්. මොහොට්ටි මහත්මිය අදාළ ආයතන වෙනුවෙන් අවබෝධතා කිවිසුමට අත්සන් තැබුවා. ශ්‍රී ලංකා මහ බැංකුව විසින් පසුගිය බදාදා දින කැඳවන ලද භාණ්ඩාගාර බිල්පත් වෙන්දැසියේදී පොලි අනුපාතිකවල විශාල පහළයාවක් දක්නට ලැබුණා. ශ්‍රී ලංකා මහ බැංකුවේ රාජ්‍ය ණය දෙපාර්තමේන්තුව විසින් පසුගිය බදාදා දින කැඳවන ලද භාණ්ඩාගාර බිල්පත් වෙන්දැසියේදී පොලි අනුපාතික කැපී පෙනෙන ලෙස තවදුරටත් පහළ ගොස් තිබෙනවා. එහිදී දින 91 සහ දින 182 බිල්පත් පොලි අනුපාතික තනි ඉලක්කමක මට්ටමක් දක්වා පහතට පැමිණ තිබීම විශේෂත්වයක්. ඒ අනුව පසුගිය සතියේ වෙන්දේසිය හා සැසඳීමේදී එක් එක් කල්පිරීමේ කාලයන්ට අදාළ බර තබන ලද සාමාන්‍ය පළදා අනුපාතිකයන් දින 91 10.906 සිට 9.79ක් දක්වා පදනම් අංක 117කින් දින 182 11.07 සිට 9.86ක් දක්වා පදනම් අංක 121කින් සහ දින 364 10.73 සිට 10.02ක් දක්වා පදනම් අංක 71කින් පහළ ගොස් තිබෙනවා. මෙලෙස භාණ්ඩාගාර බිල්පත් පළදානුපාතික තනි ඉලක්කමක මට්ටමක් දක්වා පහළ පැමිණ ඇත්තේ 2022 වසරේ මාර්තු මාසයේ 4 වනදා පැවති භාණ්ඩාගාර බිල්පත් වෙන්දේසියෙන් පසුවයි. පසුගිය බදාදා පැවති වෙන්දේසිය සඳහා රුපියල් මිලියන 1,35,000ක භාණ්ඩාගාර බිල්පත් ප්‍රමාණයක් ඉදිරිපත් කර තිබුණු අතර මිලියන 2,79,704ක ලන්සු ප්‍රමාණයක් ඊට ලැබී තිබුණා. එහිදී වෙන්දේසිය සඳහා ඉදිරිපත් කළ ප්‍රමාණයට සමපාත වන අයුරින් රුපියල් මිලියන 1,35,000ක ලන්සු ප්‍රමාණයක් පිළිගැනීමට ශ්‍රී ලංකා මහ බැංකුවේ රාජ්‍ය ණය දෙපාර්තමේන්තුව කටයුතු කර තිබෙනවා. පසුගිය සතියේ කොළඹ කොටස් වෙළඳපොළ ගනුදෙනු වෙතටයි මීළඟට අපගේ අවධානය. 12 වෙනිදා සඳද දවසේදී සමස්ත මිලදර්ශකාගය ඒකක 16.69කින් ඉහළ යමින් සමස්ත පිරිවැටුම රුපියල් මිලියන 573ක් වාර්තා කළා. 13 වෙනිදා අඟහරුවාදා දවසේදී සමස්ත මිලදර්ශකාගය ඒකක 26.74කින් පහළ යමින් සමස්ත පිරිවැටුම රුපියල් මිලියන 711ක් වාර්තා කළා. එහිදී ජෝන් කිල්ස් හෝල්ඩින් සමාගම පිරිවැටුමට ඉහළ දායකත්වයක් එකතු කළා. 14 වෙනිදා බදාදා දවසේදී සමස්ත මිලදර්ශකාගය ඒකක 25.8කින් පහළ යමින් සමස්ත පිරිවැටුම රුපියල් මිලියන 695ක් වාර්තා කරමින් කොමර්ෂල් බැංකුව එක්ස්පෝ ලංකා සමාගම පිරිවැටුමට සාකච්ඡා කළ ගනුදෙනු වලින් ඉහළ දායකත්වයක් එක් කළා. 15 වෙනිදා බ්‍රහස්පතින්දා දවසේදී සමස්ත මිලදර්ශකාගය ඒකක 36.98කින් ඉහළ යමින් සමස්ත පිරිවැටුම රුපියල් මිලියන 961ක් වාර්තා කරමින් ජෝන් කිල්ස් හෝල්ඩින් සමාගම, කාගිල්ස් සමාගම, LLC හෝල්ඩින් සමාගම පිරිවැටුමට ඉහළ දායකත්වයක් එක් කළා. 16 වෙනිදා සිකුරාදා දවසේදී සමස්ත මිලදර්ශකාගය ඒකක 17.65කින් ඉහළ යමින් සමස්ත පිරිවැටුම රුපියල් බිලියන 1.37ක් වාර්තා කළා. එහිදී NDB බැංකුව ජෝන් කිල්ස් හෝල්ඩින් සමාගම පිරිවැටුමට ගිවිසකත් ගණන්වලින් ඉහළ දායකත්වයක් එකතු කළා. ආයතනික පුවත් කිහිපයක් දැන්. ජාතික තොරතුරු හා සංනිවේදන තාක්ෂණ විසඳුම් සම්පාදක SLT මොබිටෙල්හි පුරෝගාමී ජංගම මුදල් සේවාව වන M-Cash ශ්‍රී ලංකාවේ ප්‍රමුඛතම ජීවිත රක්ෂණ සමාගමක් වන යුනියන් ඇෂුරන්ස් සමග පවත්වාගෙන යන හවුල්කාරීත්වය තවදුරටත් ශක්තිමත් කරමින් SLT මොබිටෙල් M-Cash තම පාරිභෝගිකයන් වෙනුවෙන් සුවිශේෂී ජීවිත රක්ෂණ සේවා එකතුවක් හඳුන්වා දීමට පියවර ගෙන තිබෙනවා.
සෙලින්කෝ ලයිෆ් සමාගමේ ෆැමිලි සවාරි ප්‍රවර්ධන වැඩසටහනේ 17 වන සංස්කරණයේ මහා දිනුම් ඇදීමේදී රක්ෂණ ඔප්පුවීම් පවුල් 5ක් තුර්කිය වෙත සියලු වියදම් සහිත සංචාරයක් දිනාගත් අතර තවත් පවුල් 5ක් මැලේසියාවේ සංචාරයක් දිනා ගැනීමට සමත් තිබෙනවා. තවද බණ්ඩාරගම පර්ල් බේ තේමා උද්‍යානයේ එක්දින විනෝදචාරිකාවක් සඳහා තෝරාගෙන ඇති පවුල් ගණන 150ක්. ප්‍රෝටීන් සඳහා ඇති අයිතිය මුල් කරගනිමින් US සොයිබීන් එක්ස්පෝර්ට් කවුන්සිල් මගින් සවිබල් ගන්වන ප්‍රෝටීන් දින සැමරුම පෙබරවාරි 27 වෙනි දිනට යෙදී තිබෙන අතර ප්‍රෝටීන් සමග විසඳුම් යන තේමාව යටතේ මෙම ප්‍රෝටීන් දින සැමරුම පැවැත්වීමට නියමිතව තිබෙනවා. සුහද හදක් ඇති දේශීය බැංකුව සිලාන් බැංකුව වසරේ දෙවැන්තම විවාහ මංගල ප්‍රදර්ශනය ලෙස සැලකින වෙඩින් ෂෝ 2024 ප්‍රදර්ශනයේ නිල බැංකුකරණ සහකරු බවට පත්ව තිබෙනවා. සන්ෂයින් කන්සියුම ලංකාවට ඇති සුප්‍රසිද්ධ සන්නාමයක් වන සෙස්ටා ටී ශ්‍රී ලංකාවේ තේ කර්මාන්තයේ ගුණාත්මක රසය සහ අසමසම විශිෂ්ටත්වයේ උරුමය සිහිපත් කරමින් 25 වෙනි සංවත්සරයේ පසුගියදා සමරනු ලැබුවා. ශ්‍රී ලංකාවේ දේපළ වෙළඳාම් ක්ෂේත්‍රයේ ප්‍රමුඛයා වන ජෝන් කීල්ස් ප්‍රොපර්ටීස් සමාගම ජයල ප්‍රදේශයේ ඉදිකිරීමට නියමිත සිය නවීනතම විමන් නිවාස සංවර්ධන ව්‍යාපෘතිය සඳහා ආයෝජනය කිරීමට අපේක්ෂාවෙන් සිටින ගැනුම්කරුවන් හට සුවිශේෂී වූ ණය මූල්‍ය පහසුකම් සලසා දීම සඳහා NDB බැංකුව සමග එක්ව තිබෙනවා. Biz Journal අදට අවසන්. ව්‍යාපාරික ලෝකයේ නවතම පුවත් සඳහා පිවිසෙන්න www.adaderanabiz.lk අපගේ ව්‍යාපාරික පුවත් වෙබ් අඩවිය වෙත. ඔබට ජයග්‍රාහී සතියක්.